හිමාලය කියන්නේ අදටත් උසට වැඩෙන තේජාන්විත කඳු ඇටියකි. මෙම වර්ධනය සිදුවන්නේ පෘථිවි පෘෂ්ඨයට යටින් ක්‍රියාත්මක වන බලවත් බලයක් නිසාය. ඉන්දියානු භූතැටි තහඩුව සෙමෙන් උතුරු දෙසට ගමන් කරමින් ආසියානු භූතැටි සමඟ ගැටෙමින් පවතී. මෙම ගැටුම විශාල පීඩනයක් ඇති කරන අතර එහි ප්‍රතිඵලයක් ලෙස භූමිය ඉහළට තල්ලු වී මෙම මහා කඳු මුදුන් සාදයි. මෙම කඳු බැලීමට ලස්සන පමණක් නොව ඒවා අපගේ ග්‍රහලෝකයේ දේශගුණය සහ පරිසර පද්ධතිවලද වැදගත් කාර්යභාරයක් ඉටු කරයි. හිමාලය විවිධ වන සතුන්ට සහ අද්විතීය ශාකවලට නිවහන වන අතර ඒවායේ දේශසීමාවෙන් ඔබ්බට බොහෝ ප්‍රදේශවලට බලපාන කාලගුණ රටා නිර්මාණය කිරීමට උපකාරී වේ. අවට ප්‍රදේශවල මිලියන සංඛ්‍යාත ජනතාවට ජලය සපයන බොහෝ ගංගාද හිමාලයේ දියවන ග්ලේසියර් වලින් ආරම්භ වේ. හිමාලයේ අඛණ්ඩ නැගීම අපගේ ග්‍රහලෝකයේ ගතික ස්වභාවය පිළිගන්වයි. භූ විද්‍යාත්මක ක්‍රියාවලීන් වසර මිලියන ගණනක් තිස්සේ පෘථිවිය හැඩගස්වා ඇති අතර භූ තැටිවල අඛණ්ඩ ගැටීම මේ සඳහා ප්‍රබල උදාහරණයකි. හිමාලය වර්ධනය වන විට ඒවා පෘථිවියේ නිරන්තරයෙන් වෙනස් වන භූ දර්ශනයට සහ එවැනි විස්මයජනක ස්වභාවික අරුම පුදුම දේ නිර්මාණය කරන බලවේගයන්ට සාක්ෂියක් ලෙසද පැවතී.